අම්මට නිශාන්ත මාමා කාලෙකින් දැක්කේ. ඈ? අහා. කාලෙකින් නේ දැක්කේ. මොකෝ මාමේ බං ඔය ඔළුවට වෙලා තියෙන්නේ? අල්ලපු ගෙදර කාන්ති නන්දලා ගෙදරට කොට්ටක් පනින්න කියලා නන්දට මාට්ටු වුණානේ. උඹත් මේ මගුලක් කතා කරනවා කොල්ලෝ. එහෙම මගුලක් උන් නෑ බං. උඹ දන්නේ නෑනේ වෙච්ච දේ. හැබැයිට මොකද්ද බං මාමේ උඹට උනේ? උනේ කියන්නේ බං මේ උඹට මතකයි නේ අර 15 වෙනිදා රිලා සංගණනයක් කියලා එකක් තිබ්බා. ඉතින් කියන්න බං උදේ පාන්දර මං නැගිටලා මම මේ මකුලේ රිලා සංගණනය කරන්න පටන් ගත්තා. ඔන්න ඉතින් ටික වෙලාවක් ඔන්න ඔය මම ඒ ගස් ටික හිටපු රිලව් ටික මං ගණන් කරා. ඔහොම ටික වෙලාවක් ගණන් කර කර ඉන්නකොට අර වත්ත මැද්දේ මහ පොල් ගහේ හිටපු පාදෙට රිලා නාම්බෙක් මේ පොල් කොම්බයක් පහළට ඇරියා කියපන්කෝ. එකයි එකයි උකයි. ඔන්න ඕකයි කොල්ලෝ උනේ අම්මේ. කොල්ලෝ මලේ මටත් හිතයි කරන්න ආදරේ.